මේ හැටන් නැෂනල් බැංකුව බලන්න, ඒකේ net asset value එක තියෙනවා, net asset value per share 407යි. හැබැයි දැන් අද ට්‍රේඩ් වෙන්නේ 309කට වගේ. නමුත් මේක හෙට දිනේදී 305, 306, 307 වගේ ගණන් වලට මිලදී ගන්න හැකියාවක් ලැබෙන්න පුළුවන්. බලන්න හැටන් නැෂනල් බැංකුවේ price to book value එක 0.54යි. RSI 61.22යි. මෙන්න මේකෙන් ඔබට පේනවා ඇති හැටන් නැෂනල් බැංකුව මොකද්ද අලුතෙන් ගමනක් ආරම්භ කරලා වගේ. බලන්න 309යි මේ අද දිනේදී. මේ ඉක්මනින්ම මේ වීඩියෝ එක ගෙනාවේ ඔබට මෙන්න මේක හොඳට නිරීක්ෂණය කරලා බලන්න. Buy and sell recommendation එකක් නෙමෙයි, අවධානය යොමු කිරීම සඳහා, අධ්‍යයනය සඳහා තොරතුරු ලබා දීම පමණයි. බොහොම ස්තුතියි. බැංකුවේ දැන් ෂෙයා ප්‍රයිස් එක 300 ගාණක් වෙන හින්දා ළඟදිම බොහෝ විට ෂෙයා ස්ප්ලිට් එකක්, ඒ කියන්නේ මේ ෂෙයාස් තවත් කොටස් කීපයකට කැඩෙන්න ඉඩකඩ තියෙනවා. ආරංචියක් නෙමෙයි, ඉඩකඩ තියෙනවා..